Welcome back to my YouTube channel. මේක තමයි අපිට ෆස්ට් ඉයර් ජපුරේ හම්බෙච්ච හොස්ටල් එක. මේ වගේ කොරිඩෝ එකක් තමයි තියෙන්නේ. ඒවැ මේස එහෙම දාලා තියෙන්නේ ඔය අපිට පාඩම් වැඩ එහෙම කරන්න. අපි වැකේෂන් එකට ගෙදර යන්න තමයි මේ රෙදි එහෙම අරන් ගියේ, බෙඩ් ෂීට් එහෙම. ඒවා එහෙම නෑ ඉතින්. මේ වගේ තමයි අපේ රූම් එක තියෙන්නේ. මේ රූම් එකේ ඉන්නවා 6 දෙනෙක්. එක්කෙනෙක් අහිංසක මං, අනිත් එක්කෙනා තමයි දුෂ්ට හසිනි, අනිත් එක තමයි වැඩියම කියවන දිනිති, අනිත් එක්කෙනා තමයි පිපිඤ්ඤා, අනිත් එක්කෙනා පණ්ඩිත තරුකි, අනිත් එක්කෙනා තමයි දුෂ්ට සඳු. ඒ කට්ටිය තමයි ඉන්නේ. මේ වගේ තමයි අපේ බැල්කනි එක. අපි මෙතන තමයි ඉතින් ඇඳුම් එහෙම වේල ගන්නේ. මේ වගේ තමයි අපේ බැල්කනි විව් එක. ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නේ අපේ හොල්මන් ඉන්න බැල්කනි එක. හොල්මන් නෑ මේකේ. මේ වගේ තමයි අපේ වොෂ්රූම් තියෙන්නේ. මේ වගේ තමයි ගර්ල්ස් හොස්ටල් එකේ වොෂ්රූම් තියෙන්නේ. වෙනද වගේම මගේ කියවිල්ල අහන් හිටපු ඔයාලට thank you.